ඕගොල්ලන්ට මතක ඇති මේ ෂෝරූම් එක මම විසිට් කරා මීට සති කීපයකට කලින් මම එකේ පොඩි වීඩියෝ එකක් දැම්මා. මම හිතන්නේ මට වීඩියෝ එකකට ආපු වැඩිම මෙසේජස් ආපු වීඩියෝ වලින් එකක් විදියට මේ වීඩියෝ එක පෙන්වන්න පුළුවන්. මොකද එච්චරට මේ තිබිච්ච මොඩල්ස් ගැන මම පොඩි වීඩියෝ එකක් කරේ. ඒකේ තිබිච්ච ඕගොල්ලෝ දැකපු මොඩල්ස් ගැන ගොඩක් ලොකු ප්‍රශ්න මේ මෙසේජස් වල තිබුණා. වගේම Yamamoto ෂෝරූම් එකටත් කෝල්ස් ගොඩක් එහෙම නැත්නම් කම්පැනි එකට කෝල්ස් ගොඩක් ඇවිල්ලා තිබුණා. ඉතින් එතනින් ටිකක් වැඩිපුර ඇට්‍රැක්ෂන් එක ආපු බයික් මොඩල් එකක් මෙන්න මේ විදිහට මම පොඩක් ඉස්සෙල්ලම රිවිව් එකක් දාන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මෙතනදී විශේෂත්වය තමයි මේ බයික් එකේ සාමාන්‍යයෙන් අපි බයික් එකක් ගනිද්දී ඒක එක කැටගරි එකකට සීමා වෙනවා. ඒකේ performance එක වෙන්න පුළුවන්, ඒකේ design එක වෙන්න පුළුවන්, ඒකේ comfort එක වෙන්න පුළුවන්. මේ හැම එකක්ම එක බයික් කැටගරි එකකට එක අවශ්‍යතාවයකට සීමා වෙනවා. හැබැයි මෙතනදී පොඩ්ඩක් ඊට වඩා විශේෂ දෙයක් තියෙනවා කතා කරන්න. මම වීඩියෝ එකේ ඉස්සරහදී ඒ ගැන කියන්නම්. ඊට කලින් මේ ලීෆාන් කියන බ්‍රෑන්ඩ් එක ගැන කමෙන්ට්ස් ගොඩක් තිබුණා කලින් කරපු ෂෝට් වීඩියෝ එකේ. ඉතින් ඒක හින්දා මට හිතුණා ඉස්සෙල්ලම ලීෆාන් කියන බ්‍රෑන්ඩ් එකේ හිස්ටරි එක වගේම ලීෆාන් කියන්නේ මොකද්ද මේ කම්පැනි එක කියන එක ගැන පොඩ්ඩක් ස්ටඩි කරන්න. ඉතින් ලීෆාන් කියන්නේ 1992 දී මාකට් එකට ඇවිල්ලා එහෙම නැත්නම් පැසෙන්ජර් කාර්ස් එහෙම නැත්නම් කමර්ෂියල් වීකල්ස් ඒත් එක මේ වගේ බයිසිකල්ස් මේ වගේ මැනුෆැක්චර් කරන කම්පැනි එකක් විදියට 1992 මාකට් එකට ඇවිල්ලා මේ වෙනකන් යුරෝපියන් ස්ටෑන්ඩඩ්ස් වලට ඒ වගේම නෝමල් බයික්ස් මේ වගේ හැම එකක්ම මැනුෆැක්චර් කරන කම්පැනි එකක් විදියට හඳුන්වන්න පුළුවන්. එතකොට මම මේ ගෙනල්ලා තියෙන මේකට කියන්නේ KPT 250 ලීෆාන් මොඩල් එක. ඉතින් මේකේ අපි එන්ජින් ස්පෙක් එක බැලුවොත් උදාහරණයක් විදියට මම වැඩිදුර විස්තර පස්සේ කියන්නම්. දැනට බැලුවොත් අපිට මේක Euro 5 ස්ටෑන්ඩඩ් වල තමයි මේකේ එමිෂන් ස්ටෑන්ඩඩ් එක ඩිසයින් කරලා තියෙන්නේ. එතකොට එතනදී අපිට මේක යුරෝපියන් ස්ටෑන්ඩඩ් එකට හදපු බයික් එකක් විදිහට හඳුනා ගන්න පුළුවන්. එතකොට අපිට ලීෆාන් කියන බ්‍රෑන්ඩ් එකේ normal bikes උත් තියෙනවා. high end එකේ යුරෝපියන් ස්ටෑන්ඩඩ්ස් වල හදපු bikes උත් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් විශේෂයෙන්ම ගොඩ දෙනෙක් අහලා තිබුණා මේකේ තියෙන දේවල් පෙන්වන්න, මේ තියෙන මොඩල්ස් ටික පෙන්වන්න. ඉතින් ඒකින්ද මේ long video එක වගේම TikTok, Facebook, Instagram වල Moto Hub එකේ තියෙන මේක short video එක අනිවාර්යෙන් මේක ගිහලා like කරන්න, share කරන්න. ඒක download කරලා ඔයාගේ personal social media වල story එකක් දාගන්න අමතක කරන්න එපා. ඉතින් අද එහෙනම් කතා කරමු ලීෆාන් KPT 250 ගැන. ඉතින් වීඩියෝ එක බලන ගමන් channel එක subscribe කරන්න. අපි යමු වීඩියෝ එකට මේ Moto Hub. බයික් ලවර් කෙනෙක් නම් ඔයා මේ KPT 250 එක පාරේ දැක්කොත් ඔයා ඇවිදන් යන ගමන් මේ දිහා බලාගෙන ගියොත් ඔයාට පොඩි කන්ෆියුස් වෙන විදිය ඔප්ෂන්ස් ටිකක් මේකේ බලා ගන්න පුළුවන්. මේකේ ෆේස් එකෙන් පටන් ගත්තොත් ඔයාට එකපාරට පොඩි ස්පෝර්ටි ෆීලිං එකක් එන විදිය ෆේස් ඩිසයින් එකක් තමයි බලා ගන්න තියෙන්නේ.
එහෙම පස්සට එනකොට ඔයාට මේ වගේ ක්‍රෑෂ් බාස් හම්බෙනවා. ඒත් එක්කම ඊළඟට ඔයා සීට් එක දැක්කොත් පොඩි ස්පෝර්ටි ෆීලිං එක ආපු එක එකපාරට පොඩ්ඩක් කම්ෆර්ටබල් බයික් එක ෆීල් එකක් ඔයාට එන විදිහේ ඩිසයින් එකක් තියෙනවා. රයිඩර් පිළියන්ගේ දෙන්නගේම සීට් සයිස් එක වැඩි, ගොඩක් කම්ෆර්ටබල් සීට් එකක් තියෙනවා. ආපහු ටිකක් පස්සට આવොත් ඔයාලට පේනවා ඇති ඕනි ටෙරේන් එකට මැච් කරන්න පුළුවන් විදිහේ ටයර් ඩිසයින් එකක් මේකේ තියෙනවා. එතකොට මොකද්ද මේ බයික් එක? මම වීඩියෝ එක පටන් ගනිද්ද කිව්වා අපි බයික් එකක් ගත්තොත් ඒ බයික් එකේ කැටගරි එකට අපි සීමා වෙනවා. ඔයා ඩේ ටු ඩේ පදිනවා නම් ඔයා ඉකොනොමිකල් පැත්තට බර බයික් එකක් ගන්න. ඔයා ටුවරින් වලට යනවා නම් ඔයාට ඒකට රිලේට් වෙන බයික් එකක් ගන්න. ඔයාට ඒක සිටිස් වල වගේ පොඩ්ඩක් රයිඩ් කරන්න අමාරුයි ඒක තියෙන දේවල් එක්ක. එහෙම නැත්නම් ඔයා පර්ෆෝමන්ස් පැත්තට බයික් එකක් ගත්තොත් ඔයාට ඒකේ ටිකක් විතර වියදම වැඩි. ඒ වගේ එක එක පැති වලට අපි සීමා වෙනවා. එතකොට මේ KPT 250 එක අපිට පොඩ්ඩක් ඩුවල් ස්පෝර්ට් බයික් එකක් විදිහට හඳුන්වන්න පුළුවන්. මම ඒක තමයි මේ බ්ලෙන්ඩ් වෙච්ච ඔප්ෂන්ස් වලින් හරිම පොඩි ටිකක් තමයි කිව්වේ. මොකද මේක අපිට ස්පෝර්ටි පර්ෆෝමන්ස් එක්ක අපිට එක්ස්පීරියන්ස් කරන්න පුළුවන්. ඊට අමතරව මේක ක්‍රූසින් වලට පාවිච්චි කරන්නත් පුළුවන්. එතකොට අපිට මේක මේ හැම එකක් එක්කම එහෙම නැත්නම් ඔයාට ටවුන් එකක පදිනවා, ඩේ ටු ඩේ පදින්න. එහෙම නැත්නම් ඊට පස්සේ ඔයාට මේක හයිවේ එක එහෙම නැත්නම් හයිවේ කියන්නේ අපි නෝමල් පාරක ටිකක් දුර යන්න. ඒ වගේ දෙයකට. එහෙම නැත්නම් ටිකක් කිලෝමීටර් 100ට පොඩ්ඩක් එහායි පැත්තේ අපිට මේ බයික් එක පාවිච්චි කරන්න පුළුවන්. අන්න ඒ වගේ ඔයාලට මේක all in one package එකක් විදිහට හඳුන්වන්න පුළුවන් KPT 250 එක. ඒක තමයි මම මේක වීඩියෝ පටන් ගනිද්දිම කිව්වේ. අපිට බයික් එකක තියෙන කැටගරි එකට සීමා වෙන්න අවශ්‍ය නැති බයික් එකක් විදිහට. ඉතින් මම ෆ්‍රන්ට් එකෙන් කතාව පටන් ගන්නම්. ඉස්සෙල්ලම අපිට හයිලයිට් වෙන්නේ මෙන්න මේ වයිසර් එක. එතනින් අපිට අර ක්‍රූසින් එක්ස්පීරියන්ස් එක ගන්න. අපි ගොඩක් දුර පදිද්දි එකපාරට හුලං ඇවිල්ලා මූණට පොඩ්ඩක් මහන්සි වෙන්න තියෙන ඉඩකඩ අඩු වෙනවා. ඉතින් ගොඩක් ක්‍රූසර් බයික් වල අපිට මේ ඩිසයින් එක තියෙනවා. මේකෙත් ඔයගලන්ට පේනවා ඇති. මෙන්න මේ විදිහට පහළ කොටස සම්පූර්ණයෙන්ම බ්ලයින්ඩ් වෙලා තියෙන ස්ටිකර් එකකින් මේකේ මේ පැත්තට ලස්සනක් තියෙනවා වගේම අපිට මේක මීටර් පැනල් එක පැත්තෙන් ගේජ් ක්ලස්ටර් එක පැත්තෙන් එනවා නම් අපිට ගේජ් ක්ලස්ටර් එකේ තියෙන පොසිෂන් එක සම්පූර්ණයෙන් ඩාර්ක් බෑග්ග්‍රවුන්ඩ් එකක් කරලා තියෙනවා මේක ඩේ ඇන්ඩ් නයිට් දෙකේම. අපි රාත්‍රී කාලේ ගත්තොත් ඉස්සරහින් ලයිට් එකක් වැදුනාම අපිට අපේ ගේජ් ක්ලස්ටර් එක එකෙන් බ්ලොක් වෙන්නේ නැහැ. මොකද සම්පූර්ණ ඩාර්ක් බෑග්ග්‍රවුන්ඩ් එකක් මෙතනින්ම අපිට මේගොල්ලෝ ෆෝම් කරලා දීලා තියෙනවා. ඉතින් ඒකත් එක්ක අපිට මේ වයිසර් එක තිබුණාට අපේ ඇතුලේ තියෙන දේවල් අපිට බලා ගන්න අපහසුයක් නැහැ. ඊට පස්සේ මේකේ ස්ටයිලිෂ් ඩිසයින් එකක් තියෙන ෆුල් LED හෙඩ්ලැම්ප් එකක් හම්බ වෙන්නේ. මේක ඩිම් එක අපිට ප්‍රොජෙක්ටර් ලැම්ප්ස් දෙකක් විදියට එනවා. අපිට සාමාන්‍ය ප්‍රොජෙක්ටර් ලැම්ප්ස් දෙක අපේ ඩිම් එක විදියට අපි සිටිස් වල වගේ පාවිච්චි කරන්න පුළුවන්. ඊට අමතරව මේක තවත් ලයිට්ස් දෙකක් එනවා හෙඩ් එක විදියට. ඉතින් මේක අපිට ඔන් ඔෆ් කරගන්න පුළුවන්. ඒත් එක්කම මෙතනින් පොඩි ඩේ ටයිම් රනින් ලයිට් එකකුත් එක්ක තමයි මේ වයිස් එකත් එක්ක බ්ලෙන්ඩ් වෙන මේකේ ලයිට් ඩිසයින් එක බලා ගන්න තියෙන්නේ. ඊට පස්සේ මම කිව්වා පොඩක් ස්පෝර්ට්ස් ඩිසයින් එකක් තියෙන මේකේ මෙන්න මේ වගේ කිට් එකක් තියෙනවා කියලා. කිට් එකේ අපිට ඉස්සරහින් මෙන්න මේ වගේ තවත් ගාඩ් එකක් එක්ක එන්නේ. පහලින් තමයි අපිට මඩ් ගාඩ් එක මෙන්න මේ විදිහට බලා ගන්න තියෙන්නේ. මේකේ කලර්ස් කිහිපයක් තියෙනවා. ඉතින් මේ තියෙන කලර් එක වගේම අපිට තවත් කලර්ස් කිහිපයක් මේ මොඩල් එකේ අපිට බලා ගන්න පුළුවන්. ඒත් එක්කම අපිට අප්සයිඩ් ඩවුන් ෆෝක්ස් හම්බ වෙන්නේ වෙන මේ විදිහට. එතනින්දුත් අපිට මේක ඔන් රෝඩ් ඔෆ් රෝඩ් වලට ගොඩක් බැලන්ස් කරලා perform කරන්න පුළුවන් විදිහ සස්පෙන්ෂන් සිස්ටම් එකක් විදිහට හඳුන ගන්න පුළුවන් වගේම අපිට ඉස්සරහා පිටිපස්සේ දෙකේම මේකේ ඩිස්ක් බ්‍රේක්ස් හම්බ වෙලා තියෙනවා. ඒත් එක්කම මේකේ ඩුවල් channel ABS සිස්ටම් එකක් එක තමයි අපිට හම්බ වෙන්නේ. 17 inch ඇලෝ වීල් එකක් එක්ක එනවා. ඉතින් ටයර් සයිස් එක අපිට මෙතන මේ වගේ ටයර් සයිස් එකක් එක්ක අපිට පිටිපස්සට ආවොත් ටිකක් බැලොන් සයිස් එකෙන් වැඩි ටයර් එකක් හම්බ වෙනවා. මෙතනදී අපිට මේක අපි ක්‍රූසින් වලදී එහෙම නැත්නම් අපි මේක පොඩක් ඔෆ් රෝඩ් වලදී ඒත් එක්කම ඩේ ටු ඩේ පදදී මේ හැම එකටම මැච් වෙන විදිහට හොඳ ස්ටැබිලිටි එකක් තියාගන්න. ඒත් එක්කම ඕනිම ටෙරේන් එකකට හොඳට රෙස්පොන්ස් කරන්න මෙන්න මේ වගේ ටයර් ඩිසයින් එකක් අපිට බලා ගන්න හම්බ වෙනවා. ඒත් එක්කම අපිට මේ පැත්තේ ඩිස්ක් එක මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්. මෙතන අපිට එක්ස්ට්‍රා ගාඩ් එකකුත් මේකේ හම්බ වෙලා තියෙනවා. ඒත් එක්කම මේකේ අපිට රියර් මොනෝෂොක් එකක් තමයි මෙන්න මෙතනින් බලා ගන්න තියෙන්නේ. අපිට ගොඩක් ඒක එළියට පේන්නේ නැහැ. අපිට මොනෝෂොක් එකක් තමයි රියර් ෆීචර් කරලා තියෙන්නේ. සයිඩ් එකේ ඩිසයින් එක ගැන කතා කරද්දී මම ආපහු කලර්ස් වලට එනවා. ඔයාලට කලර්ස් කිහිපයක් මේකේ තියෙනවා චූස් කරන්න පුළුවන්. එතකොට මෙන්න මේ නම්බර් එකෙන් ඔයගලන්ට යම මොඩල් වලට කෝල් එකක් දෙන්න පුළුවන්. මේකේ සම්පූර්ණ විස්තර දැනගන්න, මේක ටෙස්ට් රන් එකක් යන්න, මේක පර්චේස් කරන තැන වෙනකන් හැම දෙයක්ම ඔයගලන්ට මේ නම්බර් එකෙන් කෝල් කරොත් දැනගන්න පුළුවන්. ඒත් එක්කම ඔයගලන්ට පේනවා ඇති මෙන්න මෙතනින් අපිට හම්බ වෙනවා රේඩියේටර් එක. මේක ලික්විඩ් කූල් එන්ජින් එකක් එක්ක එන්නේ. ඒකත් එක්ක අපිට රේඩියේටර් එකත් එක්ක මේ ගාඩ් එක සහ මෙතනින් තව ස්ටීල් ගාඩ් එකක් හම්බ වෙනවා. ඉතින් මේකත් ගොඩක්ම වැදගත් වෙනවා කියන්න පුළුවන්. මේක ඇත්තටම අපි ටවුන් වල පදිද්දි වගේම අපි ටිකක් විතර දුර යද්දී වුණත් අපිට බයික් එක හදිස්සියවත් පෙරළුනොත් එහෙම නැත්නම් අපි සිටි එකක පදිද්දි එහෙම නැත්නම් අපි ට්‍රැෆික් තියෙන තැනක නවත්තලා තියෙද්දි මෙතන මොකක් හරි ටච් වුණත් අපිට ඉන්ටර්නල් පාර්ට්ස් වලට ඩැමේජ් වෙන්නේ නැතුව මේ ගාඩ් එක විතරක් පොඩ්ඩක් ඩැමේජ් වෙලා අපිට ඉන්ටර්නල් පාර්ට්ස් ටික පරිස්සමෙන් තියාගන්න පුළුවන්. ඉතින් ස්ටිකර් ඩිසයින් එකත් එක්කම අපිට ලීෆාන් බ්‍රෑන්ඩින් එක මෙතන තියෙනවා. ඊට අමතරව මෙන්න මෙතනින් KPT කියන එකේ KP
travel කියන අපිට වෙනම emblem එකක් මෙතනින් බලා ගන්න හම්බ වෙනවා. ඒත් එක්කම අපිට food bags දෙකක් තියෙනවා. රයිඩ් එක දෙක ඉස්සරහා තියෙනවා පොඩි රබර් මෙන්න මේ විදිහේ පෑඩ් එකක් එක්ක අපිට පිලියන්ටත් grip එක තියෙන විදිහ මේ වගේ steel peg එකක් එක්ක එන්නේ. ඉතින් ඒ විදිහට තමයි side design එක තියෙන්නේ. ඊළඟට විශේෂයෙන් වෙන්න තියෙන්නේ මම කතා කරපු මේකේ පොඩි අර පොඩක් ට්‍රාන්ස්ෆෝර්ම් වෙන තැනට. එහෙම නැත්නම් මේක අර අපිට ඉස්සරහින් පෙනිච්ච ෆීල් එක වෙනස් වෙන තැනකට. ඒ තමයි මේකේ සීට් එක. සීට් ඩිසයින් එක අපිට හරිම කම්ෆර්ට් ෆීල්. එහෙම නැත්නම් මේක දැක්ක ගමන් අපිට සයිස් එකෙන් වැඩි අපිට ඇඟ ගොඩක්ම ටච් වෙන විදිහේ සීට් එකක් තියෙනවා රයිඩට. ඒත් එක්කම මේකේ සීටිං පොසිෂන් එක ගැන කතා කරද්දී සීට් හයිට් එක සාමාන්‍යයෙන් මිලිමීටර් 790ක් වගේ තමයි තියෙන්නේ. එතකොට මේක ගොඩක්ම වැදගත් වෙන්නේ මිලිමීටර් 800ට උඩින් ගිහින් නෑ 700ට ගොඩක් ආසන්නව තියෙන්නේ. මේකත් එක්ක අපේ සෙන්ටර් ඔෆ් ග්‍රැවිටි ගොඩක් පල්ලෙහා තියා ගන්නවා. එතකොට අපිට ගොඩක් ලොකු රයිඩ් එකක් යද්දි කෝනරින් වලදී එහෙම නැත්නම් අපි බයික් එක එකතන නවත්තන් ඉන්නකොට මේ ඕනිම වෙලාවකදී අපිට බයික් එකේ වේට් එක ගොඩක් දැනෙන එක අවම කරනවා අපි ඉන්න රයිඩින් පොසිෂන් එකත් එක්ක. ඉතින් ඒකත් එක්ක අපිට ගොඩක් හොඳ සීට් හයිට් එකක් එක තියෙන්නේ. ඒත් එක්කම ඒ වගේ සීට් හයිට් එකක් මේන්ටේන් කරනකොට අපිට මිලිමීටර් 160ක ක්ලියරන්ස් එකකුත් මේකේ හම්බ වෙනවා. අපි සාමාන්‍ය ක්‍රූසර් බයික් එකක් නම් අපිට ප්‍රශ්නයක් නැහැ. නමුත් මේක අපි ඕෆ් රෝඩ් බයික් එකක් විදිහටත් මේගොල්ලෝ මේක සඳහන් කරනවා. ඉතින් ඒකෙන් හින්දා ඒ වගේ ක්ලියරන්ස් එකක් තියෙන එක ගොඩක් වැදගත් වෙනවා මේ බයික් එක. ඉතින් ඊට අමතරව පිලියන්ට එනවා නම් පිලියන්ගේ සීට් එක සාමාන්‍යයෙන් අපිට රයිඩ් එකේ තරම්ම විඩ්ත් එක නැතත් අපිට සාමාන්‍ය හොඳ විඩ්ත් එකක් තියෙනවා පිලියන්ට. මේක ඇත්තටම මේක තියෙන මැටීරියල් එකත් එක්ක මේක අවුවේ වැස්සේ ඕනි එක අපිට ටිකක් ඩියුරබල් මැටීරියල් එකක් කියන්න පුළුවන්. මොකද මේකට ගොඩක් දුරට අර වතුර ඇබ්සෝබ් කරනවා අඩුයි. ඒකින්ද අපිට කාලයක් මේක පාවිච්චි කරන්න පුළුවන්. ඒත් එක්කම මෙතනින් අපිට මෙන්න මේ විදිහේ ඩිසයින් එකක් තියෙන අපේ grab handles දෙකත් එක්කම පිටිපස්සේ අපිට LED tail lamp එක හම්බ වෙනවා. ඒත් එක්කම මේකේ signal indicators ගැන කතා කරද්දී මේක විශේෂයෙන්ම වැදගත් වෙන්නේ මම හිතන්නේ ඔයගොල්ලෝ ටිකක් සිටි රයිඩ්ස් වලදී එහෙම නැත්නම් අපි පාරේ ටිකක් ට්‍රැෆික් වල යද්දී මෙන්න මේ වගේ දේවල් වලට ඩැමේජ් වෙන ඉඩකඩ වැඩි. ඉතින් මෙන්න මේ වගේ ගොඩක් ෆ්ලෙක්සිබල් ඩිසයින් එකක් තියෙන පොඩි LED ස්ට්‍රිප් එකක් වගේ තියෙන පොඩක් ස්ටයිලිෂ් ඩිසයින් එකක් තියෙන LED ටර්න් සිග්නල්ස් තමයි හම්බෙන්නේ මේ දෙක වගේම ඉස්සරහා අපිට ගොඩක්ම ෆ්ලෙක්සිබල් ඩිසයින් එකක් එන්නේ. එකපාරට කකුල පොඩ්ඩක් ඇදුනත් නැත්නම් පාරේ යන කෙනෙක්ගේ පොඩ්ඩක් ඇඟ වැදුනත් මේක ඩැමේජ් වෙන්න තියෙන ඉඩකඩ ගොඩක් අඩුයි. මොකද මේ ෆ්ලෙක්සිබිලිටි එකේ හින්දා. ඉතින් ඒත් එක්කම මේකේ අපිට එක්සෝස්ට් එකත් මෙන්න මේ විදියට ගාඩ් එකක් එක්ක එන්නේ. ඒකත් එක්කම අපිට මේ වගේ ක්‍රෝම් ටිප් එකක් හම්බ වෙනවා. ඉතින් මේ ගාඩ් එකත් එක්ක පිලියන්ට මේකේ හීට් එකෙන් ඩැමේජ් වෙන්න තියෙන ඉඩ එහෙම නැත්නම් පිච්චෙන්න තියෙන ඉඩකඩ ගොඩක් අඩුයි. ඉතින් ඒ විදිහට තමයි මේකේ ඩිසයින් එක ගැන කතා කරන්න. ඉතින් ඊළඟ විශේෂම දේ බයික් එකේ ක්‍රූසිං එහෙම නැත්නම් මේකේ තියෙන ඩිසයින් එකත් එක්ක මේකේ තියෙන අනික් දේවල් එක්ක මේක කොච්චර අපිට ක්‍රූසිං වලට එහෙම නැත්නම් ඕෆ් රෝඩ් යන්න වැදගත් වුණත් ඊළඟ දේ මේකේ පවර් ඇන්ඩ් පර්ෆෝමන්ස් එකට ඇතිද කියන එක. ඉතින් අපි යන් මේකේ එන්ජින් ස්පෙක් එක ගැන කතා කරන්න. බයික් එකේ පර්ෆෝමන්ස් එක ගැන කතා කරද්දී අපිට 249cc liquid cooled engine එකක් හම්බෙන්නේ. ඉතින් ඒකත් එක්ක තමයි මම කලින් පෙන්නපු අපේ රේඩියේටර් එක සහ අපේ රිසර්වර් ටැංක් එක මෙතනින් බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒත් එක්කම මේකේ අපිට 4 stroke vertical single cylinder එකක් එන්නේ. මේ vertical single cylinder එකත් එක්ක මේකේ arrangement එක ගොඩක් simple වෙලා තියෙනවා. ඒත් එක්ක මේක low cost වගේම මේක low end torque එක ගොඩක් strong මේ vertical single cylinder එකේ. ඒත් එක්කම මේකේ horse power එක අපිට 28.8ක් තියෙනවා RPM එක 9000 දී. ඒත් එක්කම නිව්ටන් මීටර 23.5ක torque එකක් එනවා RPM එක 7000 දී. ඒත් එක්කම මේකේ අපිට 6 speed gearbox එකක් එක්ක එන්නේ. ඒත් එක්කම මේකේ විශේෂම දේ අපිට මේක cruising වලට කොච්චර හොඳයි කිව්වත් මේක සිටි රයිඩ් වලට කොච්චර හොඳයි කිව්වත් ඩේ ටු ඩේ වුණත් ඕකේ කිව්වත් ඊළඟ විශේෂම දේ මේ වගේ කැපැසිටි එකක් එක්ක මේකේ ෆියුල් කන්සම්ප්ෂන් එක කොයි වගේද කියන එක. මේකේ ලීටරයට කිලෝමීටර් 30ක කන්සම්ප්ෂන් එකක් එක්ක එන්නේ. ඒකත් එක්ක ඊළඟට බ්ලෙන්ඩ් වෙන කාරණේ තමයි මේක ක්‍රූසිං නම් මේකේ ගොඩක් හොඳ ක්‍රූසිං රේන්ජ් එකක් තියෙන්න ඕනේ. එක සිංගල් ටැංක් එකක් අපිට ලීටර් 13ක කැපැසිටි එකක් එක්ක එන්නේ. ඒකත් එක්කම අපිට ලීටරයට කිලෝමීටර් 30ක් යනවා නම් ඒ වගේ ලීටර් 13ක් එක්ක බලද්දී අපිට ක්‍රූසිං රේන්ජ් එකත් එක සිංගල් ටැංක් එකකින් අපිට හොඳ රේන්ජ් එකකට යන්න පුළුවන් විදිහේ ඩිසයින් එකක් තමයි තියෙන්නේ. ඉතින් ඒ විදිහට තමයි මේකේ power and performance ගැන කතා කරන්න තියෙන්නේ. power and performance එකත් එක්කම අපිට මේකේ ඉකොනොමිකල් ගතියත් මේකත් එක්කම බලා ගන්න පුළුවන්. මොකද මේකේ තියෙන ඩිසයින් එකත් එක්ක මම මේක කිව්වා ඕනිම දෙයකට පාවිච්චි කරන්න පුළුවන් කියලා ඕනිම පර්පස් එකකට. ඒකත් එක්ක මේ power and performance සහ මේකේ අපිට ඉකොනොමිකල් ඒ දේවල් හරි විදිහට බ්ලෙන්ඩ් වෙලා තියෙනවා කියලාත් කියන්න පුළුවන්. මේකේ ගේජ් ක්ලස්ටර් එක අපිට ඩොට් මෙට්‍රික් පැනල් එකක් එක්කෙන මෙන්න මේ විදිහට මේක ටිකක් ස්පෙෂල් දෙයක් තියෙනවා. මේක සාමාන්‍යයෙන් අපි බයික් එක රයිඩ් කරද්දී අපි ටිකක් රාත්‍රී කාලේ රයිඩ් කරනවා නම් අපිට ගොඩක්ම ඩිස්ටර්බ් වෙන්න පුළුවන් තැනක් තමයි මේකේ තියෙන ගේජ් ක්ලස්ටර් එක. මේකේ තියෙන බ්‍රයිට්නස් එක වෙන්න පුළුවන්, මේකේ තියෙන ඩිසයින්ස් පැටර්න්ස් වෙන්න පුළුවන්. ඉතින් එතනදී මේගොල්ලෝ පොඩි ඔප්ෂන් එකක් දීලා තියෙනවා. මෙතනදී අපිට කලර්ස් කිහිපයකට මේක චේන්ජ් කරන්න පුළුවන්. ඔයාගේ
eye comfort color එකට මේක change කරගන්න පුළුවන් ඉතින් මෙන්න මේ විදිහේ design එකක් එක තමයි ඉන්නේ ඔයාලන්ට පේනවා ඇති. ඔයාලට match වෙන විදිහට මේකේ color එක වෙනස් කරගන්න පුළුවන් වගේම මෙතන තියෙන control එකෙන් අපිට පුළුවන් අපේ trip details ටික ඒත් එක්කම අපේ total mileage එක මේ වගේ හැම එකක්ම මෙතනින් බලා ගන්නත් පුළුවන්. ඊට අමතරව අපිට වෙනම RPM meter එක speed meter එක ඒත් එක්කම clock එක මේ වගේ දේවල් අපේ panel එකේ තියෙනවා. එතනින් උඩට આવොත් අපිට අනික් අපේ indicators ටික වෙනමම මෙතනින් බලා ගන්න පුළුවන් වෙනවා. ඒත් එක්කම මෙතන මෙන්න මේ විදිහට USB power outlet එකක් දීලා තිනවා. Type C ඒ වගේම Type A ports දෙකම ඕගොල්ලන්ට මෙතනින් use කරන්න පුළුවන්. මෙතන විශේෂත්වය තමයි සාමාන්‍යයෙන් ඕගොල්ලෝ දැකලා ඇති අපේ phone hold එක use කරන්නේ මෙතනට. එතකොට අපිට ලොකු වයර්ස් මේකට යූස් කරන්න ඕනේ නැහැ. පොඩි වයර් එකකින් අපිට මෙතනටම කනෙක්ට් කරගන්න පුළුවන් පවර් අවුට්ලට් එකක් විදිහට. එතකොට අපිට වෙනම පවර් බැංක්ස් වගේ දේවල් යූස් කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ වගේම අපිට වෙන තැනක පෝට් එක තිබුණොත් අපිට මෙතන හෝල්ඩ් එක ගහලා තිබුණොත් අපිට වෙනම ලොකු වයර් එකක් අදින්න වෙනවා. ඒක පැටලෙන්න පුළුවන්. ඒ වගේ ප්‍රශ්න වෙනවා. හැබැයි මෙතනදී පොඩි වයර් එකකින් අපිට ඒක මැනේජ් කරගන්න පුළුවන්. ඒත් එක්කම මෙතනින් වෙනස්ම විදිහේ ඩිසයින් එකක් එනවා සීට් එකත් එක්කම. ඉතින් ඒ විදිහට තමයි මේකේ තියෙන ඩිසයින් එක ගැන අපිට කතා කරන්න තියෙන්නේ. අපිට මේකේ කන්ට්‍රෝලර්ස් ගැන කතා කරද්දී මෙන්න මේ විදිහට අපිට සිග්නල් ඉන්ඩිකේටර්ස් හෝන් එක ඒත් එක්කම අපිට හෙඩ් ලයිට් එක මේ වගේ දේවල් මෙතනින් ඇක්සස් කරන්න පුළුවන්. හැසාඩ් ලයිට්ස් ඒත් එක්කම අපිට හෙඩ් ඩිම් කරන්න අපි වම් පැත්තට දීලා දෙනවා වගේම දකුණු පැත්තට ගියොත් අපිට අපේ රන් ඔෆ් කන්ට්‍රෝල් එක වගේම අපිට හෙඩ් ලයිට් කන්ට්‍රෝල් එක ඒත් එක්කම සේෆ් ස්ටාර්ට් බටන් එකත් අපිට දකුණු පැත්තේ හැන්ඩල් එකට දීලා තියෙනවා. ඉතින් හැන්ඩල් බාර් ගැන කතා කරද්දී අපිට මේ බයික් එකේ ඊළඟ දේ අපි සාමාන්‍යයෙන් ස්පෝර්ට්ස් බයික් එකකට යනවා නම් අපිට ගොඩක් දුරට ඒ බයික් එකේ ඩිසයින් එකට අපිට ඒරෝඩයිනමික්ස් වලට මැච් වෙන විදියට ඒ බයික් එකේ හැන්ඩල් එකේ ඩිසයින් එකට අපි වෙනමම ඇඟ හදා ගන්න ඕනේ. එතකොට ඒක පොඩ්ඩක් ඔන් රෝඩ් පදිද්දී ඒක අපිට වෙනම කල්චර් එකක් තියෙනවා. බයික් එක perform කරද්දී අනිවාර්යයෙන් මේ ඉරියව්වේ අපි ඉන්න ඕනේ. හැබැයි අපි ඔන් රෝඩ් day to day පදිනවා නම් අපිට පොඩ්ඩක් විතර ඒක එක දිගට පදින්න අමාරුයි. ඉතින් ඒකට ගැළපෙන විදිහ හැන්ඩල් එකක් මේකේ තියෙන්නේ. මේකේ අපිට සම්පූර්ණයෙන්ම කොන්ද නමාගෙන යන්න අවශ්‍ය වෙන්නේ නැහැ. සාමාන්‍ය කම්ෆර්ට් අපිට අවශ්‍ය පොසිෂන් එකට මැච් වෙන විදිහ හැන්ඩල් බාර් එකක් තමයි මේකේ ඩිසයින් එකත් එක්ක අපිට බලා ගන්න තියෙන්නේ. ලංකාවේ ඇතුලේ මේ වගේ ඔප්ෂන්ස් උත් එක්ක 250cc කැටගරි එකේ බයික් එකක් කිව්වම අපිට ටිකක් විතර හයි ප්‍රයිසස් වලට තමයි යන්නේ. ඒතකොට ඔයගොල්ලෝ හිතනවා ඇති මේකත් ලොකු ප්‍රයිස් එකක් එක්ක තමයි එන්නේ කියලා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් කමෙන්ට් සෙක්ෂන් එකට යන්න. කමෙන්ට් සෙක්ෂන් එකේ ප්‍රයිස් එක පින් කරලා දිනවා. ඒත් එක්කම ඒකත් එක්ක අයිඩියා එකක් කරන් ඔයාලට බලන්න මෙන්න මේ නම් එකෙන් Yamamoto Motor Corporation එකට කෝල් එකක් දෙන්න. මේක ඇවිල්ලා බලලා විතරක් නෙවෙයි ඔයාලට පැදලා බලලා මේ ඔක්කොම එක්ස්පීරියන්ස් කරලා ඔයාලට මේක පර්චේස් කරන තැනට වෙනකන් හැම දෙයක්ම ඔයාලට මේ නම් එකත් එක්ක කරගන්න පුළුවන්. ඉතින් ඒත් එක්කම මේක මම කිව්වා Euro 5 ස්ටෑන්ඩඩ්ස් වලට එන්නේ කියලා. ඉතින් ඒකත් එක්ක ඔයාට මේක ලංකාවෙන් පිට කෙනෙක් නම් එක්ස්පීරියන්ස් කරලා තියෙන වෙන්න පුළුවන් යුරෝප් කන්ට්‍රීස් වල. අනිවාර්යයෙන්ම මීට වඩා ඔයා මම කියපු දේවල් වලට වැඩි ඔයා එක්ස්පීරියන්ස් කරලා තියෙන්නේ මොනවද කියලා අනිවාර්යයෙන්ම පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ ඔයාගේ අයිඩියා එක දාන්න අමතක කරන්න එපා. ඉතින් මේකේ ෂෝට් එක සුපුරුදු විදිහට තියෙනවා Moto Hub TikTok Facebook Instagram වල අනිවාර්යයෙන් මේක ලයික් කරන්න follow කරන්න share කරන්න ඒක download කරලා ඔයාගේ personal social media වල story එකක් දාගන්නත් අමතක කරන්න එපා. එහෙනම් වීඩියෝ එක බලලා ගාම channel එක subscribe කරන්න. ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනට හම්බෙමු මේ Moto Hub.